සුබ දවසක් යාළුවනේ. ඉංජිනේරින් අපි YouTube channel එකට අදත් අපි ඔයගොල්ලෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අදත් ඔයගොල්ලන්ට වටින කියන වීඩියෝ එකක් අපි අරන් ආවා. අද අපි කතා කරන්න යන්නේ ගොඩක් අය හොයලා බලන තවත් මාතෘකාවක් පිළිබඳව ජර්මන් ටෙක් එක ගැන. ඒ කියන්නේ CGTTI. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මම මේ වීඩියෝ එකත් කතා කරන්න පාදක කරගන්නේ CGTTI කියන්නේ ජර්මන් ටෙක් එකේ වෙබ්සයිට් එක. අපි යමු CGTTI කියලා ටයිප් කළාම ඔයගොල්ලන්ට ජර්මන් ටෙක් එකේ හරි ජර්මන් ටෙක් කියලා ටයිප් කරත් ඔයගොල්ලන්ට එනවා ලංකා ජර්මානු කාර්මික අභ්‍යාස ආයතනය සිලොන් ජර්මන් ටෙක්නිකල් ට්‍රේනින් ඉන්ස්ටිටියුට්. අපි යමු ඒකේ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඒකේ භාෂා තුනෙන්ම ඔයගොල්ලන්ට යමු වෙන්න පුළුවන්. අපි තෝරගමු සිංහල භාෂාව. ඔයගොල්ලෝ දන්නවා ලංකා ජර්මානු කාර්මික අභ්‍යාස ආයතනයේ නමින්ම තියෙනවා ඔයගොල්ලන්ට මේක ජර්මානු ආධාරයටදී ශ්‍රී ලංකාව සමග සම්බන්ධ වෙලා ඒගොල්ලෝ ලංකාවේ ටෙක්නිකල් අධ්‍යාපනය කියන්නේ තාක්ෂණික අධ්‍යාපනය දියුණු කිරීමේ අඩිතාලම තමයි ඒගොල්ලෝ දාලා තියෙන්නේ. ඔයගොල්ලන්ට වෙබ්සයිට් එකට ගියාම බලා ගන්න පුළුවන් ඒගොල්ලන්ගේ පාඨමාලා පිළිබඳ තොරතුරු පාඨමාලාවට ලියාපදිංචි වෙච්ච කෙසේද. අපි බලමු මේගොල්ලන්ගේ හැඳින්වීම ජර්මන් හවුල්කාරීත්වය. ඒ කියන්නේ මේක ලබා දෙන සේවා ශාඛා පුහුණු මධ්‍යස්ථාන පින්තූර ගැලරියක් තියෙනවා. ඊට පස්සේ ඒගොල්ලන්ට ඔයාගොල්ලන්ව හොයාගන්න පුළුවන්. ඒ කියන්නේ ඒගොල්ලන් කන්ටැක්ට් කරගන්න පුළුවන්. විස්තර තියෙනවා. අපි බලමු මුලින්ම හැඳින්වීමක් පිළිබඳව ඒගොල්ලන්ගේ පාඨමාලාව නෙමෙයි ඒගොල්ලන්ගේ ආයතනය ගැන හැඳින්වීමක් බලමු. තාම ඊට පස්සේ ඒගොල්ලන්ගේ දැක්ම මෙහෙවර පිළිබඳව තියෙනවා. ඊට පස්සේ මේගොල්ලන්ගේ ඉතිහාසය ගැන මේකේ තියෙනවා. ශ්‍රී ලංකාවේ මෝටර් කාර්මික ක්ෂේත්‍රය ඊට අදාළ අනෙකුත් ක්ෂේත්‍රවල දක්ෂ නිපුණ කාර්මික පිරිසක් බිහි කිරීමෙලා මූලික වෘත්තීය පුහුණු ආයතනයකි. මෙම ආයතනය ලංකා ගමනාගමන මණ්ඩලයේ ලංගම වෙරහැර මධ්‍යම වැඩවලට අයත් පරිශ්‍රයේ 1959 වර්ෂයේදී පිහිටුවන ලදී. එම වර්ෂයේදී ජර්මන් රජය හා ශ්‍රී ලංකා රජය අතර ඇති කරගත් ගිවිසුමක ප්‍රතිඵලයක් වශයෙන් මෙම ආයතනය ආරම්භ කර ඇති අතර එහි මූලික අරමුණ වූයේ ලංගම බස් රථ නිෂ්පාදනය සහ අලුත් වැඩියාවට අවශ්‍ය කාර්මිකයන් පුහුණු කිරීමයි. 1974 වර්ෂයේදී මෙම ආයතනය මොරටුව වත්මන් පරිශ්‍රයට ගෙන එන්න ලදී. 1976 දී පෙබරවාරි 29 දක්වා මෙම ආයතනයේ පරිපාලන සංවිධානය කටයුතු කරමින් ජර්මන් අධ්‍යක්ෂකවරයෙකු සහ කාර්ය මණ්ඩල අධීක්ෂණයට සිදු කරන ලදී. පසු මේ පරිපාලන කටයුතු ලාංකීය අධ්‍යක්ෂක විදුහල්පති හා කාර්ය මණ්ඩලයක් යටතට පත් වෙලා මේ වගේ ආකාරයට මේ වෙනකම් මේක පැවැතගෙන ඇවිල්ලා තියෙනවා. දැනට ලංකා ජර්මානු කාර්මික අභ්‍යාස ආයතනයේ යෞවන කටයුතු හා නිපුණතා සංවර්ධන අමාත්‍යාංශය යටතේ පාලනය වෙනවා. මේගොල්ලන්ගේ පුහුණුවේ ස්වභාවය තියෙනවා. ඒ කියන්නේ නයිට් එක යටතේ මේගොල්ලෝ පූර්ණ කාලීන අර්ධ කාලීන පාඨමාලා තියෙනවා. මෝටර් කාර්මික ශිල්පී පාඨමාලා වසර 4යි. යන්ත්‍රෝපකරණ හා වැද්දුම් ශිල්පී මිල්රයිට් වසර 4යි. බල විදුලිය කියන්නේ පවර් ඉලෙක්ට්‍රිකල් මේන්ටනන්ස් වසර 3මාරයි. ඊට පස්සේ AC සහ රෙෆ්‍රිජරේටර් කියන්නේ ඔයගොල්ලෝ ශීතකරණ හා වායු සමීකරණ ශිල්පය වසර 3මාරයි. යන්ත්‍රණ ශිල්පය සාමාන්‍ය වසර 3මාරයි. ඩීසල් එන්ජින් කාර්මික ශිල්පී වසර 3යි. වාහන ශිල්පී වසර 3යි. ඔටෝමොබයිල් කෝස් එක පැෂන් ශිල්පී කියන්නේ වෙල්ඩින් වසර 3යි. මෝටර රථ වාහන බොඩි අලුත් වැඩියා සහ පින්තාරු ශිල්පී කියන්නේ පේන්ටිං වසර 3යි. මේ ආකාරයට සියලුම පූර්ණ කාලීන පාඨමාලා කර්මාන්තශාලා සහ විද්‍යාගාර තුළ 80ක ප්‍රායෝගික පුහුණුවක් සමග පන්ති කාමර තුළ 20%ක සෛද්‍යාන්තික පුහුණුවක් සමගින් යනවා. ඒගොල්ලෝ දන්නවා ජර්මන් ටෙක් එක කියනකොටම ගොඩක් ලොකු ප්‍රසිද්ධියක් තියෙනවා. කාර්මික ක්ෂේත්‍රයේ ගොඩක් අය මේ කෝසස් කරපු ගොඩක් අය කාර්මික ක්ෂේත්‍රයේ ඉදිරියටම ගිහිල්ලා තියෙනවා. ඉංජිනේරුවන් ඉතා ඒ කියන්නේ එක්ස්පීරියන්ස් එකත් එක්ක ඒගොල්ලෝ වැඩ කරලා ඒ ආයතනය තුල ඉහළටම ගිහිල්ලා ඉංජිනේරුවන් දක්වා ගිය කට්ටිය ඉන්නවා තරම් ලංකාවෙන්ම පිට රටේ කියන්නේ පිට රට ජර්මානු හවුල්කාරීත්වයත් සමග තියෙන ඉන්ස්ටිටියුට් එකක් නිසා ලංකාව තුල මෙන්ම
ඕස්ට්‍රේලියාව, ජර්මනිය, යුරෝප රටවල ඇමරිකාව සියලුම ගොඩක් රටවල මේකට ලොකු පිළිගැනීමක් තියෙනවා මේ කෝසස් එකට. ඊට පස්සේ අපි බලමු පාඨමාලා තොරතුරු. පාඨමාලා තොරතුරු ගත්තාම ඔයගලන්ට බලන්න පුළුවන් ඔයගලන්ට අදාළ පාඨමාලාවද කියන්නේ අවුරුදු 3 කෝසස් ගන්න මං කිව්වේ මේ වගේම අර්ධකාලීන පාඨමාලා ගොඩක් මේ ජර්මන් ටෙක් එක හරහා ලබා දෙනවා. ඒ කියන්නේ ඉංජිනේරු ශාස්ත්‍රයේ ඉන්න අයට, ටෙක්නිකල් ශාස්ත්‍රයේ ඉන්න අයට ඒගොල්ලන්ගේ වෘත්තීය නිපුණත්වය වැඩි දියුණු කර ගැනීම සඳහා මෙම ජර්මන් ටෙක් එක මගින් මේ පාඨමාලා හඳුන්වා දීලා තියෙනවා. PAC, CNC, මිලින්, ඔටෝමොබයිල් ඒ වගේ පාර්ට් ටයිම් ලෙසද ඔයගොල්ලන්ට මේ පාඨමාලාව කරන්න පුළුවන්. ෆුල් ටයිම් කෝස් එකද ඔයගොල්ලන්ට කිරීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ මේක ලියාපදිංචි වන්නේ කෙසේද? ජර්මන් ටෙක් එකට ඇප්ලයි කරන්නේ කොහොමද? ඒගොල්ලන්ට මෙන්න මෙහෙම දාලා තියෙනවා. පූර්ණකාලීන පුහුණු පාඨමාලා සඳහා ශිෂ්‍යයන් බදා ගැනීමට පූර්ණකාලීන පුහුණු පාඨමාලා සඳහා වාර්ෂික බඳවා ගැනීම සම්බන්ධයෙන් වන නිවේදන බොහෝ විට අපොස සාපේල ප්‍රතිඵලය කියන්නේ ඔයගොල්ලන් ඕලෙවල් කරලා නිකුත් වීමත් එක්කම අප්‍රේල් මැයි මාසවලදී රජයේ ගැසට් පතේ පුවත්පත්වල පළ කරන මේ නිවේදනයේ ආදර්ශ අයදුම්පත පුරවලෙවලා අයදුම්පත් බාර ගැනීම දෙන්න කලින් පුරලෙවලා ලිඛිත පරීක්ෂණ සහ අභියෝග පරීක්ෂණයේද සම්මුඛ පරීක්ෂණයේද ප්‍රතිඵල මත අයදුම්කරුවන් තෝරා ගන්නවා. පාඨමාලා ගාස්තු පූර්ණකාලීන පාඨමාලා සඳහා ගාස්තු අයන කරනු නොලැබේ. ගොඩන්නවා මේකත් රජයේ පාඨමාලා රජයට සම්බන්ධ ආයතන නිසා අවුරුදු 3-4 පූර්ණකාලීන පාඨමාලා සඳහා කිසිදු ගාස්තු අය කිරීමක් සිදු කරන්නේ නැහැ. අර්ධකාලීන පාඨමාලා ගත්තොත් ඒවා ගොඩක් සතියන්තයේ තියෙන්නේ. ඒ සඳහා මාස 1 සිට 6 දක්වා සවස් කාලයේ සතියන්තයේ කෙටි කාලීන පාඨමාලා 37ක් පවත්වනු ලබනවා. මේ සඳහා ශිෂ්‍යයන් බදවා ගැනීම ක්‍රියාපටිපාටියේ තියෙන්නේ අයදුම්පත් කැදීම වාර්ෂිකව 3 වතාවක් සිදු කරනවා. පෙබරවාරි, ජූනි සහ ඔක්තෝබර් කියන මාසවල පාඨමාලා ආරම්භ කිරීම මාස 3කට පෙර ඒ පිළිබඳ දේශීය පුවත්පත්වල දැන්වීමක් පළ කරනවා. ඊට පස්සේ ඒ කැමැත්ත දක්වන අය සපයා ඇති ආදර්ශ අයදුම්පත අනුව අයදුම්පත යොමු කරන්න පුළුවන්. අයදුම්පත් වෙබ් අඩවියෙන් ලබා ගැනීම හැකියාවක් තියෙනවා. පාඨමාලාව සඳහා තෝරා ගැනීම ඉන්ටර්විව් එකකින් සමුඛ පරීක්ෂණයකින් සිදු කරන ලබනවා. පාඨමාලා ගාස්තු ඒ පාඨමාලාවට අදාළ ගාස්තු අය කරනවා. ඒ පාඨමාලා ගාස්තු පිළිබඳව දැනගන්න ඕන නම් ඔයාලට පුළුවන් පාඨමාලා තොරතුරු ගිහිලා අර්ධකාලීන පාඨමාලා මොනවද කියලා බලාගන්න. ඊට පස්සේ අපි පාඨමාලා තොරතුරු ලියාපදිංචි කෙසේද කියලා බලාගත්තා. ඊට පස්සේ පොඩ්ඩක් ගැලරියට ගිහිල්ලා බලමු. ඔයාලා ජර්මන් ටෙක් කිව්වම ගොඩක් අය ලොකු තරගයක් තියෙනවා දැන් නම් ඔලෙවල් වෙලා ඔයගොල්ලෝ ඒ ලෙවල් කරන්නේ නැතුව ඔයගොල්ලන්ගේ පාත් එක තීරණය කරලා ඉවරයි නම් ඔයගොල්ලෝ කාර්මික ශාස්ත්‍රය ඉහළටම යනවා නම් කාර්මික ශාස්ත්‍රය ඉහළට යන බලාපොරොත්තුවක් තියෙනවා නම් අනිවාර්යෙන් මේ පාඨමාලාවල තෝරගෙන මේක කරොත් අනිවාර්යෙන් ලොකු ඉල්ලුමක් ගැලරියොත් බැලුවොත් ඔයගොල්ලන්ගේ අභ්‍යාස ආයතනය පිළිබඳ පින්තූර ගැලරියක් තියෙනවා. මේ ආකාරයේ විවිධ පුවත්පත් ඒගොල්ලන්ගේ තියෙනවා. ඊට පස්සේ දුරකථන අංක සම්බන්ධ වන්නේ කොහොමද? ඊමේල් ඇඩ්‍රස් එක හරියටම තියෙන තැන වගේ දේවල් තියෙනවා. ඊට පස්සේ පිළිබඳව සියලු දේ මේ වෙබ්සයිට් එක අන්තර්ගත වෙලා තියෙනවා. එහෙනම් කියන්නේ ඔයගොල්ලන්ට පාඨමාලා ගැන කියන්න කිසිම දෙයක් නෑ. මේ පාඨමාලා ගොඩක් කලින් ඉඳන් පැහැදෙනවා. ගොඩක් හොඳ පිළිගැනීමක් තියෙනවා ඕනම තැනම ජර්මන් ටෙක් කෙනෙක්. ජර්මන් ටෙක් එකේ කෝස් එක කරලා ගියාම ගොඩක් තැන්වල ඉන්ටර්විව්ස් වලදී ඔයගොල්ලන්ට ලොකු තැනක් හම්බෙනවා ලංකාවේ ඉන්න පිටරටම වුණත්. මොකද ඒකේ හොඳ පුහුණු කාර්මිකයන් බිහි කරනවා. ඒගොල්ලන්ට ඒ ලෙවල් එක කාර්මික ලෙවල් එක කාර්මිකයෙ ඉඳලා ඉංජිනේරු දක්වා යන්න පාත් එකත් ඒගොල්ලන්ට හැදිලා තියෙනවා. හැබැයි ටිකක් කල් යනවා. නමුත් මේ වගේ ජර්මන් ටෙක් කරලා ඒ ටෙක්නිකල් කෝස් කරලා උඩට ආපු ඉංජිනේර කෙනෙක්ගේ ටෙක්නිකල් දැනුම ඉතාම වැඩි. ඇත්තටම අපිට අපි කටයුතු කරනකොට අපි සමාජයේ ෆැක්ටරි වල ඊට පස්සේ අපි ඉංජිනේරු ශාස්ත්‍රයේ කටයුතු කරනකොට ගොඩක් වෙලාවට ටෙක්නිකල් දැනුම ඉතාම අත්‍යවශ්‍ය දෙයක් බවට පත් වෙනවා. එහෙනම් ඔයගොල්ලන්ට මං හිතනවා ජර්මන් ටෙක් එක ගැන හොඳ අවබෝධයක් ලැබුණා කියලා. ඔයගොල්ලෝ
ටෙක්නිකල් පැත්තෙන් කාර්මික අධ්‍යාපනය ඉදිරියට යන්න බලාපොරොත්තු වෙනවා. අනිවාර්යෙන් පාඨමාලාව තෝරගෙන කියන්නේ පූර්ණ කාලීන පාඨමාලා නම් ඕගලන්ට අවශ්‍යම කියන්නේ තමන්ගේ සුසුකම් අනුව තමන් ගොඩක් A-level සුසුකම් දෙක අනිවාර්යෙන් බලනවා. අනිත් පාඨමාලා අද කාලින පාඨමාලා තමන් රැකියා ගන්න ගමන් වුණොත් තමන්ගේ ඒ රැකියා ස්ථානයේ ඊට පස්සේ තමන්ගේ වෘත්තීය සුසුකම් වැඩි දියුණු කර ගැනීමට ඕගොල්ලන්ට මේ පාඨමාලා කරන්න පුළුවන්. එහෙනම් මම හිතනවා ඔයගොල්ලෝ ජර්මන් ටෙක් ගැන හොඳ අවබෝධයක් ලැබුණා. මේ වගේ තවත් වීඩියෝ එකකින් අපි හමු වෙනවා. මේ වීඩියෝ එක ලයික් කරලා ෂෙයා කරලා කමෙන්ට් කරලා සබස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න ඉස්සරහට මේ වගේ ටෙක්නිකල් එඩියුකේෂන් ගැන ඉංජිනේරින් එඩියුකේෂන් ගැන ටෙක්නිකල් එඩියුකේෂන් ගැන තව විස්තර ඔයගොල්ලන්ට අරන් එන්න. එහෙනම් ඔයගොල්ලන්ට හැමෝම සුබ දවසක්.